කියන්නේ ඇත්තටම නිව්ටන් මේවා දන්නවනම් හරිද? නිව්ටන් ලියුමක් ලියලා තියලා ආපහු මැරෙනවා. හරිද? මම දැන් නිව්ටන් ලොකු සේවයක් නේ මේ සමාජයට කරේ. දැන් සමහර අයට වෙන අමතකයේ හැටියට හරිද? නිව්ටන්ට අර තමන් ගැනම දුකක් හිතෙනවා. මං මොකද්ද මේ සමාජයට කරේ කියලා. හරිද? මං මිනිසුන්ට මාර පීඩනයක් ගෙනත් දුන්නේ කියලා. හරිද? ඇයි නිව්ටන්ට ආපු හිතිවිලි භෞතික විද්‍යාව තියරි පන්තිය උගන්ලා, රිවිෂන් පන්තිය උගන්ලා, යාන්ත්‍ර විද්‍යාව අයිති ප්‍රශ්න තියෙන පේපර්ස් 25ක් විතර කරලා මේ නාට්‍ය ඩබල් ඩොට් අමතකයි. හරිද? නිව්ටන් දන්නවනම් ඉතින් ඇත්තටම නිව්ටන් මෙතන ආත්මයක ඉන්නවද දන්නෙත් නෑ. හරිද? අනේ ඒ සමාවෙන්න හරිද? ඇත්තටම නිව්ටන් දන්නවනම් නිව්ටන් පශ්චාත් මොකද අර ආපහු දුකටපත් වෙනවා තමන් ගැන. මං මොකද්ද මේ කරේ කියලා. ඇත්තටම මාර දෙයක් නේ කරේ, මාර මෙහෙයක් නේ කරලා තියෙන්නේ. ඒක මෙහෙයක් කිව්වට මේ මෙහෙ කරපු එකෙන් පුදුම කරදරයක් නේ තව කාණ්ඩයකට වෙලා තියෙන්නේ. හරිද? කළා නිව්ටන් හිතපු හිතවිලි නිව්ටන් මේ කරලා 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 MCQ එක 18ක් ගහලා එනවා. හරිද? ලෑස්ති කරලා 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 යනවා. හරිද? කියන එක හරිත් නෑ, නොකියත් බෑ, කියලත් බෑ. හරි. කමක් නෑ. කිය වෙනවා ඉතින් වෙලාවට ඒක වැඩේ. හරි.